PUBG කියන්නේ ලංකාවේ දැනට ගොඩක් ජනප්‍රිය මොබයිල් ගේම් එකක්. ඉතින් මේ මොබයිල් ගේම් එක සමහර Android ෆෝන් වලට ස්ට්‍රක් වෙන ඉෂුව එකක් තිබ්බා. මේ ඉෂුව එක කොහොමද හදාගන්නේ කියලා තමයි මේ වීඩියෝ එක. වීඩියෝ එකට යන්න කලින් subscribe කරන්න අපේ channel එක. ඔයා තාමත් subscribe කරලා නැත්නම්. මුලින්ම PUBG Mobile game එකේ settings වලට ගියා නම් graphics කියලා option එකක් තියෙයි. මේකේ smooth balance සහ graphic level අඩු වැඩි කරන්න පුළුවන්. ඉතින් මෙතනදී graphics වල quality එක ගොඩක් අඩු කරත් මේ lag වෙන issue එක තාමත් තියෙනවා. ඒ නිසා මේක හදාගන්න game එක ඇතුලේ option එකක් නැහැ. මේක හදාගන්න phone එකේ settings වල about phone කියන option එකට යන්න. දැන් මෙතන තියෙන build number එක 4 පාරක් tap කරන්න. එහෙම tap කරාම developer option එක enable වෙනවා. මේ developer option එක open කරලා පල්ලෙහාට යන්න. පල්ලෙහා hardware rendering acceleration කියන option එකේ force GPU rendering කියන එක enable කරන්න. ඒකම force 4x කියන option එකත් enable කරන්න. මේකදී ඔයාගේ phone එක උපරිම GPU power එකකින් වැඩ කරනවා. ඒ වගේම පල්ලෙහාට ගියා නම් apps කියලා option එකක් තියෙයි. මේකේ don't keep active කියන එක enable කරන්න. ඒක enable කරා නම් ඔයාගේ phone එකේ recent use කරපු apps background run වෙන එක නවත්තනවා. ඉතින් මේ හැම දෙයක්ම ඉවර වුණාට පස්සේ මේ phone එකේ FPS අගය බලන්න. සාමාන්‍යයෙන් FPS 97ක් පනිනවා දැන්. දැන් ඔයාගේ PUBG game එක play කරලා බලන්න. lag වෙන ඒවා ගොඩක් දුරට අඩුයි. ඒ වගේම මේ game එක ගොඩක් smooth play කරන්න පුළුවන්. ඉතින් මේ වැඩේ සම්බන්ධව ඕගලන්ගේ අදහසත් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment කරන්න. මේ වීඩියෝ එක අපිට like කරන්න. ඕගලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. Peace.